මල්ලි එහෙනම් මං ගිහිල්ලා එන්නම් අර ට්‍රයල් බලන්න ආපු ගා ට්‍රයල් එක බලන්න ආපු ගා ආයෙ අර මනුස්සයා බිල් එකයි කොන්දත් එක්ක අර කන්න මල්ලි මේ එහෙම තමයි මේ වීඩියෝ එක යෝගි වන්න පාට අඩ oh no එහෙනම් මම මේ අද ඕගොල්ලන්ට මේ කියලා දෙන්න යන්නේ පොඩි සාමාන්‍ය පොඩි සරල දෙයක් සරල මේ පාඩමක් මේක ඇවිල්ලා තුන් කූරු පෙනුම කියන්නේ මේකේ මේ තුනක් තියෙනවනේ මේ මේකේ ප්ලග් එකේ තුනක් ගන්න ඒකයි තුන් කූරු පෙනුම. එතකොට මේක ඇවිල්ලා අපි මේක අසුරට ගැහුවට මේක මේ වැඩ කරන්නේ නැහැ. හරිද? ඕක ගැහුවා කියපුවාම මේ පේනවනේ. බුරුල් නේද? ඔක්කොම බුරුල්. මේකයි අපි කටින් දෙනකොට හොඳට ලස්සනට හොඳට තියෙනවා මේක ටින් ගාලා වැටෙනවා ඒ වෙනවා. නමුත් කාලාන්තරය පාවිච්චි කරනකොට තමයි අපිට මේක මේ බුරුල් වෙන්නේ. ඔය මේ පාවිච්චි කරන්න ගියපුවාම අපි මේ පාවිච්චි කරන උපකරණ සම්පූර්ණ සවුත් වෙලා යනවා. ටික කාලේ පාවිච්චි කරන්න ඕනේ. ඇයි මේ දෙක ෂෝට් වෙනවනේ. මේ අග්‍ර දෙක ෂෝට් වෙනවා. හරිද? ඊට පස්සේ අපි කරගන්නේ මෙන්න මේ ආකාරයට මේක මේ කොහෙවත් ගෙනියන්න ඕනේ නැහැ. එච්චර මේ කට්ටක් නෙවෙයි. හරි ලේසි හරිම ලේසි නේද? හරිද? ඔයගොල්ලෝ හිතයි මේක මේ ගිහිල්ලා අපි ඉලෙක්ට්‍රික් කරන තැනක දෙන්න ඕනේ මේක හදා ගන්න ඕනේ අරකද මේකද කියලා නෑ නෝ ගත්තා ෆ්ලැට් එකක් ගත්තා මම එන්න ගමන් මේක නෑ ටින් ගාලා ගැලවෙනවා දැක්කද හරියට කිරි කැවුම් වගේ ටින් ගාලා උඩට එනවා ආවට පස්සේ මොන ආකාරයට යට තියෙනවා කෙසේ වෙතත් උඩ යයිද දන්නේ නෑ නේද මොකුත් වෙන්නේ ගන්නෑ වැගේ ෂූට් යනවා වගේ තියෙන ෂූට් යන ඔය බේබි නෝ අන්න හරි මේ තියෙන්නේ මේ ආකාරයට තමයි තියෙන්නේ මේ තියෙන්නේ ඔය මේ අග්‍ර වැදින්නේ මේ ආකාරයට හරි එතකොට අපි කරන්න ඕනේ මේක අරගෙන ටික කාලයක් පාවිච්චි කරනකොට කොහොමද ලොකු වෙනවනේ මේක මෙන්න මේ ආකාරයට නිව කරගෙන අපි මෙන්න මේ අතින් මේ තියෙන්නේ අතින් ඔහොම ලං කරනවා. නැත්තම් මේක ලං කරගන්න ආකාරي මං කියන්නම්. මේක හොඳට කටින් සපන්න. අන්න හරි. කරන්ට් එකට ගහලාද සපන්න? නෑ කරන්ට් එකට ගහුවොත් එහෙම ඕගොල්ලෝ ඒකෙන් කියන්නේ. එහෙම නෙවෙයි. හොඳට කටින් සපන්න. හරිද? මෙන්න මේ ආකාරයෙන් තමයි කටින් සපා ලං කර ගැනීම. මොකද අඩුවක් නෑ අපිට. අතින් ලං කරනවා. අතින් ලං කරන ගමන් ඇතුළට දානවා. අතින් ලං කරන ගමන් අපි මේක නැවත ඇතුළට දානවා. අන්න හරි. හරිද? ඉතින් එහා පැත්තකත් මෙන්න ඕක ආකාරයට මේක නිකන් මේ අතින් ලං කරන ගමන් ඇතුළට දානවා. මොකද කරන්නේ? අතින් ලං කරන ගමන් ඇතුළට දානවා. අන්න. හරිද? මේක නම් මේ ගැලවිලා ඒ ගැලවුණාට ඒක අවුලක්. නමුත් ඉතින් ඒක පාස ගමු. මොකද මේ අවස්ථාවේදී මට මේ ඕක කරන්න අමාරු තත්ත්වයක් තියෙන්නේ. ඉන්න ප්‍රශ්නයක් නෑ. හරියට දැක්කද? එහෙනම් අපි මේ අවස්ථාවේදී දැන් ඔක්කොම අපි මේවා තද කරන ඔක්කොම වැඩ ටික කරගෙන තියෙන්නේ. ආයෙත් තද කරන්න යන්න බෑ. මොකද අනේ මම මේවා තියෙන හරියේ සූම් විදිහට. ඒක නිසා අපි හිමින් සීරුවේ නැවත අර ආකාරයටම මොකද කරගන්නේ? ඇන ටික දාලා සවි කරගන්නවා. මොකද කරන්නේ? ඇන ටික දැම්මා තද කරා. ඇන ටික දැම්මා තද කරා. ඔව් හරි අන්න ඒ වගේ මම ඉස්සරහට ඕගොල්ලෝ පින්නුවනේ අර අපි චාර්ජරයක් ගහලා ඒ චාර්ජරේ ඉස්සෙල්ලා බැලුවනේ අපි දාන්නකොට බුරුල්නේ දැන් බුරුල් වෙන්න විදියක් නැහැ මොකද කටින් සැපුවනේ මම බලමු ගහන්න කටින් සැපුවනේ අන්න ඉක්ප ටිකක් නැද්ද දන්නේ නැහැ හරි හොඳයි නේ බලන්න කොට බලන්න ඉස්සර මෙහෙම හිර වෙන්නේ නැහැ හරි දැන් හරියද දැන් හොඳයිනේ නියමයි හරි ඒක මම මේ මල්ටිප්ලග් එකක් ගන්න ගියේ නෑ ගන්න එපා ඇයි අපරාධයක් නියදම් කරන්නේ මේක ටික කාලයකට තමයි අපි යවන්නේ ඒ වුණාට අපි අරක අඬුවක් නැත්තම් කටින් සපා නැවත සවි කරන්න ඕනේ පැහැදිලිනේ දැන් හොඳයි ඔක තියනවද දැන් ඉස්සර මොකද අර දුබුල් කෑල්ල වගේ මිහි වුණානේ දැන් නෑ දැන් මේ දෙකයි අන්න ඒක මේක අඬුවක් නැත්තම් කටින් සපා මේ අඬුවක් තිබුණා ලේසි. අඬුවක් තිබුණා ලේසි. නමුත් මේක කටින් සපා සවි කරන්න කොයි කමන්නේ. ඕක අඬු හොයන්ට යනකොට කරදරයක් වුණු කටින් සපන්න. පැහැදිලිද? එහෙනම් ආයිබෝල් එහෙනම් මෙතකින් මේ පාඩම නවත්වනවා. මොකද අද මම ඔයගොල්ලන්ට කියලා දුන්නේ පොයින්ට් එක අග්‍ර ඈත් වෙලා තියෙනවා නම් ලං කරගන්න ආකාරය. අඬුවක් නැත්තම් කටින් සපන්න.
සැපුවත් කමක් නැත. අන්න ආකාරයට අපි නැවතත් ඔය වගේම පාඩමකින් හමු වෙනතු ආයිබෝන්. මේ තියෙන්නේ අඬුවක්. ලකෝ අඬුව තියාගෙනද මගේ මේ කටින් සපා ගත්තේ මේක. ඒක අමතකුණානේ ඕක එව්ව නැතිලා ඕක පෙරේදා ගත්ත එක මේ අමතක හරි හවුලක් නැහැ දැන් ඉතින් මට දැන් මන් දැන් අඬුව දැන්වත් මේ සාටින් හපන්න නැතුව ඔය අඬුවෙන් අල්ලන්න කියනවා. වටින් සපවුවා. ඒක අපි වෙනම කියන්න. ඔව්. පස්සේවත් කියන්න. මං යනවා මල්ලි ඈ. මං යනවා මල්ලි වෙලා ඉඳලා අරක කොහොමද කරන්නේ? හරි හරි නම් ගිහින් Thank you.